ගණන් කරන්න බෑ. එච්චරටම කොල්ලෝ පස්සෙන් එනවා. ඉතින් ඒ පස්සෙන් එන ගාන ගණන් කරන්න නම් ඔඩිට් එකෙන් දාන්න වෙනවා. දැන් පාරේ බැහැලා යද්දි පිරිමි ළමයි එහෙම සෑහෙන පස්සෙන් එනවා ඇති නේද? කියලා වැඩක් නෑ, මේ කඩේකට යන්න නෑ, පාරකට බහින්න නෑ. මගේ ලස්සන දැක්කම මේ කොල්ලන්ට පුදුම පිස්සුවක් හැදෙන්නේ. දැන් එතකොට සාමාන්‍ය පිරිමි ළමයි කී දෙනෙක් වගේ පස්සෙන් එනවද? ගණන් කරන්න බෑ. එච්චරටම කොල්ලෝ පස්සෙන් එනවා. ඉතින් ඒ පස්සෙන් එන ගාන ගණන් කරන්න නම් ඔඩිට් එකෙන් දාන්න වෙනවා. ඇයි ඉතින් එච්චර කොල්ලෝ පස්සෙන් එන්නේ? දන්නේ නැද්ද ඉතින් මං පොෂ් කෙල්ලෙක්නේ.